Sony වසරතුන වගකීම සමග සිංගවෙතින්ම පමණයි. ශ්‍රී ලංකාවේ කොමියුනිස් පක්ෂයේ නායක ඩියු ගුණසේකර මහතා සහ පසුගියද ආණ්ඩුවේ නිවත් වූ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මන්ත්‍රී කණ්ඩායම අතර හමුවක් අද පස්වරුවේ පැවැත්ුණේ ශ්‍රී ලංකා කොමියුනිස් පක්ෂ මූලස්ථානයේදී. කතා කරන සිංගප්පූරුවේ එළද ගිවිසුම ඒක මොන අදහසකින් ගත්තද කියලා හිතා ගන්න බෑ. ඒ ගිවිසුමට අනුව එතන අපේ තරගය තියෙන දැන් අනාගතයේ සේදමාවතත් එක්ක සිංගප්පූරුව හා සමාන පිටීමේ තත්ත්වය තුළ තරගය. එතන අපේ තරගය පාවා දෙන්න මේ මේ ශ්‍රී ලංකා කොමියුනිස්ට් පක්ෂයත් එක්ක මේ ආරම්භ කරපු දේශපාලන නායකයන් හමුවීම අපි ඉදිරියේදී හැම දේශපාලන පක්ෂම අපි ඉදිරියේදී හම්බෙලා මේ වගේ අපේ වැඩපිළිවෙලක් ඊගාට විකල්ප දේශපාලන වැඩපිළිවෙලක් එක්ක ඊළඟට හදන ආණ්ඩුව කටයුතු කරන්නේ කොහොමද කියන එක ප්‍රතිපත්ති මාලාවක් වටා ඒකරාශී කර ගැනීමේ වැඩපිළිවෙලට අපි ගොනු වෙලා තිබෙනවා. මධ්‍යම තර්ක සභාව සඳහා සහභාගී වෙන්න කියලා ඔබතුමාලට ආරාධනා ලැබුණා. අපේ 9 දෙනෙක් ඉන්නවා 16 දෙනාගේ මධ්‍යම තර්ක සභාව. හරි. ඊට වෙනස් වේද ගියාට පස්සේ නෑ අපි එහෙම වෙනස් වෙන්නේ නෑ. අපි හද සාක්ෂියේ දේශපාලන ජනාධිපතිතුමා අපේ කියන දාලා හිත හදා ගනිමු මගේ තමයි. ජනාධිපතිතුමා අපේ තීන්දුවත් එක්ක විරුද්ධ පක්ෂයෙන් හිත හදා ගනිද්දි දන්නේ. මේ අතර කොළඹ මහගමසේකර මාවතේ පිහිටි ජනාධිපති නිල නිවසේදී පක්ෂ සභාපති ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වෙන ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මධ්‍යම කාරක සභා රැස්වීමට එහි සමාජිකයින් පැමිණෙමින් සිටිනවා.